ආයුබෝවන් සියලු දෙනාම මගේ හෝම් රෙස්ටෝරන්ට් YouTube channel එකට පිළිගන්නවා. අද මම හදන්න යන්නේ චිකන් බිරියානි එකක්. ඊට කලින් මගේ channel එක subscribe කරලා පහළ තියෙන bell icon එකත් click කරලා තියාගන්න. චිකන් බිරියානි එක හදන්න අවශ්‍ය සියලුම දේවල් පහළ තියෙන description box එකේ දාලා තියෙනවා. දැන් අපි බලමු කොහොමද මේ චිකන් බිරියානි එක හදන්නේ කියලා. මුලින්ම අපි චිකන් එක හදාගෙන ඉමු. අපි චිකන් එකට තලාගත්ත ඉඟුරු සුදු ලුණු තේ හැන්දක් එකතු කරගන්නවා. ඊට පස්සේ ලුණු මේස හැන්දක්, කෑලි මිරිස් මේස හැන්දක්, මිරිස් කුඩු තේ හැන්දක් පමණ එකතු කරලා සෝයා සෝස් මේස හැන්දකුත් එකතු කරා නම් තමයි ගොඩක් රසවත්. ඊට පස්සේ අපි සියලුම දේවල් එකට මිශ්‍ර කරගන්නවා. දැන් අපි මේ සියල්ලම මිශ්‍ර කරලා ෆ්‍රිජ් එකේ නෝමල් කොටසේ පැය 3ක් හෝ 4ක් හොඳින් සීසන් වෙන්න තියාගන්න ඕනේ. එතකොට තමයි මේ චිකන් එක ගොඩාක් රසවත් වෙන්නේ. මේ අපි පැය 4ක් පමණ ෆ්‍රිජ් එකේ සීසන් වෙන්න තියාගත්ත චිකන්. දැන් අපි මේක හොඳින් බෙද ගන්න ඕනේ. අපි පෑන් එකක් ලිපේ තියලා තෙල් කෝප්ප කාලක් පමණ එකතු කරලා චිකන් ටික හොඳින් බෙද ගන්න ඕනේ. මට මේ චිකන් ටික බෙද ගන්න විනාඩි 15ක් පමණ ගියා. මේ තමයි අපි රන්වන් පැහැයවන තුරු බෙදගත්ත චිකන්. මේ ටික අපි වෙනම භාජනයකින් දැන් අරන් තියා ගන්න ඕනේ. ඊළඟට අපි බත් එක හදන හැටි බලමු. මුලින්ම හාල් වලට වතුර දාලා විනාඩි 20ක් පමණ අපි පෙඟෙන්න තියාගන්න ඕනේ. භාජනයකට වතුර කෝප්ප 5ක් පමණ එකතු කරලා හොඳින් උණු වෙන්න තියාගන්නවා. එනසල්, බිරියානි මල්, කරාමුණටි 10ක් පමණ, ගම්මිරිස්සට 15ක්, බේ ලීෆ් කොලයක්, සූදුරු තේ හැඳි කාලක් පමණ රත්තුන වතුරකට දාගන්න. මේ අතරතුර හාල් වල වතුර ටික පෙරාගෙන එයත් මේට එකතු කරගන්න. දැන් අපි හාල් හොඳින් කලවම් කරගන්න ඕනේ. ඉන්පසුව හාල් ඇට 4න් 3ක් පමණ තැම්බෙන තුරු බත් එක උයා ගන්න ඕනේ. ඊට පස්සේ බත් එකේ වතුර ටික අපි පෙරාගෙන ඉවත් කරගන්න ඕනේ. දැන් අපි චිකන් එක උයන හැටි බලමු. මේ සඳහා බෙදගත් චිකන් වතුර මිලිලීටර් 200ක්, ලොකු ලුණු ගෙඩි දෙකක් හීනියට කපාගෙන, ප්ලම් ස්වල්පයක්, අම්මිරිස් කරල් 4ක්, හීනියට කපාගත් අම්මිරිස් කරල් 2ක්, කරපිංච, රම්පේ, තලාගත් ඉඟුරු සුදු ලුණු, තක්කාලි ගෙඩි 4ක් හීනියට කපාගෙන තියෙනවා. තව බිරියානි මසාලා පවුඩර් මේස හැඳි 2ක් පමණ, දේශීය තේ හැන්දක්, ලුණු කුඩු මේස හැන්දක්, කහ කුඩු තේ හැඳි භාගයක්, මිරිස් කුඩු තේ හැඳි 2ක් අපට අවශ්‍ය කරනවා. ඊළඟට භාජනයක් ලිපේ තියලා පොල් තෙල් මේස හැඳි 3ක් පමණ එකතු කරනවා. ඔයාලට මේ සඳහා එළඟි තෙල් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ හොඳින් රත් වුණු තෙල් එකට අපි හීනියට කපාගත් බීලුණු එකතු කරලා රන්වන් පැහැයවන තුරු හොඳින් බෙද ගන්න ඕනේ. ප්ලම්ස් ටිකත් හොඳින් බෙදගෙන ඉවත් කරගන්න. පසුව ඒ තෙල් වලටම තලාගත්ත ඉඟුරු සුදු ලුණු, රම්පේ කැබලි කීපයක්, කරපිංච ස්වල්පයක්, හීනියට කපාගත් අමු මිරිස් ටිකත් එකතු කරලා හොඳට කලවම් කරලා ගන්න ඕනේ. දැන් නම් හරිම සුවඳයි. මේකටම අපි කහ කුඩු, මිරිස් කුඩු,
ලුණු කුඩු සියල්ලම එකතු කරලා අපේ බිරියානි මසාලා පවුඩර් එකත් එකතු කරගන්නවා. මේකෙන් හරිම සුවඳක් සහ රසයක් කරියකට ලැබෙනවා. ඒකම අපි දෙහියුෂත් එකතු කරන්න ඕනේ. දැන් අපි තක්කාලිත් එකතු කරනවා. ඔක්කොම කලවම් වුණාට පස්සේ තක්කාලි සෝස් මේස හැන්දක් පමණ එකතු කරනවා. මම මේ තක්කාලි සෝස් ගෙදරදීමයි හදාගත්තේ. ඒ ගැන වීඩියෝ එකකුත් ඉදිරියේදී මම දාන්නම්කෝ. දැන් වතුර මිලිලීටර් 200ක් පමණ එකතු කරලා කලවම් කරගන්න ඕනේ. ඊට පස්සේ භාජනයේ පියන හොඳින් වහලා ටික වේලාවක් උයා ගන්න. කරි එක හොඳින් උතුරාගෙන එනකොට අපි කලින් බෙදගත් චිකන් ටික කරි එකට එකතු කරනවා. කරි එකේ රස තවත් වැඩි වෙන්න අපි යෝගට් ටිකක් එකතු කරනවා. මේකට මීකිරි එකතු කරගන්න පුළුවන් නම් තවත් හොඳයි. ඒත් මගේ ළඟ අද තිබ්බේ යෝගට්. මේ තමයි අපි හොඳින් පිසගත්ත කරි එක. මේ තමයි අපේ බිරියානි වීඩියෝ එකේ අවසාන ස්ටෙප් එක. අපි භාජනයක අඩියට කෙසෙල් කොලයක් දාලා බත් චිකන් බෙදගත්ත ලුණු ලේයර් විදිහට දාගන්නවා. භාජනයේ අඩියට කෙසෙල් කොලයක් දාගත්තේ ඇයිද කියලා ඔයාලා දන්නවද? ඒ බත් එක කර වෙන්නේ නැති වෙන්න. විශේෂයෙන්ම කියන්න ඕන මම මේකට දාගත්ත බිරියානි මසාලා පවුඩර් එක මම ගෙදරදීමයි හදාගත්තේ. ඒක හදාගන්න වීඩියෝ එකකුත් මම ළඟදීම කරලා දාන්නම්කෝ. ඔක්කොම ලේයර්ස් ටික දාලා මිරිස් කරල් රම්පේ කරපිංච බෙදගත්ත ලුණු ප්ලම්ස් ටික උඩින් එකතු කරනවා. පසුව ඔලිව් ඔයිල් මේස හැන්දක් පමණ උඩින් ඉස ගන්නවා. දැන් ෆුඩ් කලරින් බිංදු 2කට වතුර තේ හැන්දක් එකතු කරලා ඒකත් බත් එකේ තැන් තැන් වලට ඉස ගන්නවා. මේ සඳහා ෂැෆ්රන් භාවිතා කරන්න පුළුවන් නම් තවත් හොඳයි. දැන් අපි බත් එකේ පියන හොඳින් වහලා විනාඩි 5ක් පමණ මද ගින්නේ හොඳින් බත් එක උයා ගන්නවා. මේ තියෙන්නේ අපි හදාගත්ත චිකන් බිරියානි එක. දැන් අපි මේක කෑම මේසට යවන්නයි හදන්නේ. ඔයාලත් මේ වගේ චිකන් බිරියානි එකක් හදලා රස බලලා පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. මම මේ චිකන් බිරියානි එකත් එක්ක කන්න මිංචි සම්බෝලෙකුත් හදාගත්තා. ඒක හදන හැටිත් මම ඉදිරියේදී වීඩියෝ එකකින් පෙන්නන්නම්කෝ. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.